ආයුබෝවන් සුබ දවසක් ඔබට. අපි අද කතා කරන්නේ Gmails ගැන. ඒ කියන්නේ Google සමාගම විසින් අපිට ලබා දීලා තියෙන Gmail පහසුකම ගැන තමයි මම අද කතා කරන්න යන්නේ. නමුත් Gmail පමණක් නොවේ. ඒ වගේ සමාන වෙච්ච ආයතන රාශියක් අපිට මේ mail පහසුකම ලබා දීලා තියෙනවා. ඉතින් ඔබ මේ දකින්නේ ඒ පහසුකම් සපයා දීලා තියෙන ඒ ආයතන කීපයක ඔබ මේ දකින්නේ. ඉතින් අපි යමු අපේ lesson එකට. ඊමේල් account එකකට අපි log වෙන්න කොහොමද? ඉතින් ඊමේල් account එකට අපි log වෙනකොට අපිට අවශ්‍ය වෙනවා මුලින්ම web browser එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ web browser එකට ගියාට පස්සේ ඔබ දන්නවා address bar එකේ ඔබ type කරන්න ඕනේ www.gmail.com කියලා. හරි එහෙම නැත්නම් ඔයාලට පුළුවන් google.com කියලා type කරාට පස්සේ මෙන්න මේ දකුණු පැත්තෙන් එන Gmail කියන එකට ගිහිල්ලා click කරන්න පුළුවන්. ඉතින් මේ Gmail කියන එකට ක්ලික් කරාට පස්සේ හෝ එසේත් නොමැතිනම් ඔයාලට පුළුවන් Google Apps කියන එකට ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන Gmail app එකට ක්ලික් කරන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මම මෙන්න මේ Gmail කියන එකට ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට දකින්න පුළුවන් email accounts දෙකක් තියෙනවා මගේ. ඉතින් මේ email accounts දෙකට අමතරව මට තවත් email එකකට යන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් use another account කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඒ අදාළ ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරන්න තියෙන්නේ. නමුත් මම කලින් ටයිප් කරපු නිසා මගේ ඊමේල් එක උඩම තියෙන ඊමේල් එකට මම ගිහිල්ලා ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මට පුළුවන් මගේ ඊමේල් account එකට අවශ්‍ය password එක පමණක් ලබා දීලා ඊමේල් එකට log වෙන්න හැකියාව තියෙනවා. එහෙනම් මම මගේ password එක මේ විදිහට එකතු කරනවා. password එක එකතු කරාට පස්සේ ඒකට පහලෙන් ඔයාලට දකින්න තියෙනවා show password කියලා එකක්. මේ show password කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් ටික් මාක් එක දැම්මොත් මේ අපි එකතු කරපු පාස්වර්ඩ් එක හරිද වැරදිද කියලා අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඊට පස්සේ next කියන බටන් එක press කරාට පස්සේ මම දැන් log වෙන්නේ මගේ email account එකට. ඉතින් අපිට මේ විදිහට අපේ email account එක log වුණාට පස්සේ අපිට මේ වගේ emails පැමිණි ප්‍රමාණය අපිට මෙහෙම බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඒ වගේම තමයි අපිට ඊළඟට ඊමේල් account එකක picture එකක් add කරගන්න, theme එකක් දාගන්න වගේ දේවලුත් අපි මෙතනදී කතා කරමු. ඉස්සෙල්ලාම අපිට පුළුවන් profile picture එකක් වාට add කරන්න ඕන. මම කලින් add කරලා තියෙනවා. නමුත් අපිට පුළුවන් මේක උඩ click කරලා මෙන්න මෙතන තියෙන මේ කැමරාවක වගේ icon එක උඩ click කරලා අපිට පුළුවන් අපේ පරිගණකයේ තියෙන හෝ එහෙම නැත්නම් අපේ Google Drive එකේ තියෙන පින්තූරයක් select a photo from your computer කියන එක ඔස්සේ හරි ලබා දීලා අපිට profile picture එකක් add කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අපි මේකට theme එකක් add කරගන්නේ කොහොමද? ඒ සඳහා අපි භාවිතා කරන්නේ settings වලට ගිහිල්ලා settings වල තියෙන මෙන්න මේ option ටික භාවිතා කරන්නවට පුළුවන්. ඉතින් මෙතනදී city ඔස්සේ කරන්නේ අපේ email account එකේ තියෙන category එක අපි කොහොමද තියාගන්නේ වෙනස් කරගන්න කියන දේ තමයි මෙතනදී සිදු වෙන්නේ. ඒ වගේම අපිට මේ පහලින් තියෙනවා themes. ඉතින් මේ theme වල අපිට පුළුවන් මේක view all කරගෙන අපිට කැමති theme එකක් මේකට එකතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මට අවශ්‍යයි නම් theme එක දැන් වෙනස් කරගන්න ඕනි කියලා මම මේ theme එක උඩ click කරලා මෙතනින් මේ theme එක උඩ click කරලා save කියන දුන්නාට පස්සේ එහි background එක හැටියට මේ theme එක එකතු වෙනවා. ඉතින් ඊටාම සරලව අපිට මේ වගේ දේවල් ටික කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් signature එකක් add කරන්න අපේ email එකට කියලා. ඉතින් signature එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි යම්කිසි පුද්ගලයෙකුට යවන email එකක පහලින් වැටෙන අපි බොහෝ වෙලාවට අපි යන්නේ thank you කියන එක. නමුත් ඊට අමතරව අපිට පුළුවන් අපේ නම, අපේ job title එක වගේම පින්තූරයක් සහ අපේ social medias වල links ටික ඊටාම සරලව අපිට යවීමේ හැකියාව අපිට signature හරහා ලබා දීලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද signature එකක් අපි add කරන්න කියලා. ඉතින් ඒ සඳහා අපි කරන්න ඕනේ settings වලට ගිහිල්ලා settings වල අපිට හම්බ වෙනවා see all settings කියන තැනට යන්න. see all settings වලට ගියාට පස්සේ අපිට පහළට එනකොට හම්බ වෙනවා signature කියන option එක. ඉතින් මේ signature කියන option එකට ආවට පස්සේ අපිට දැන් මෙතනින් පෙන්නන්නේ no signature කියලා. ඉතින් අපිට පුළුවන් මෙතනට ඇවිල්ලා create new signature එකක් ලබා දෙන්න. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් අපිට ඉස්සල්ලාම signature name එකක් අහනවා. ඉතින් අපිට පුළුවන් signature name එකක් ලබා දෙන්න. මම ලබා දෙනවා Aruna IT කියලා ලැනවා. ඊට පස්සේ මේ create කියන බටන් එක press කරාට පස්සේ අපිට පුළුවන් දකුණු පැත්තෙන් එන මේ text box එකේ අපේ signature එක add කරන්න. ඒ වගේම තමයි අපිට පුළුවන්කම තියෙනවා අපිට මේකට පින්තූර එකතු කරන්න වගේම social medias වල තියෙන link ටිකක් අපිට එකතු කරන්නත් පුළුවන්කම තියෙනවා. අපි බලමු
කොහොමද ඒ ටික ඇඩ් කරන්න කියලා. හරි ඉස්සෙල්ලාම මම මේකට අපි දාමු ඉස්සෙල්ලාම පික්චර් එකක්. ඉතින් මම පික්චර් එකක් ඇඩ් කරන්න අපිට පුළුවන් ලින්ක් එකක් ඔස්සේ හරි එහෙම නැත්නම් අපේ පරිගණකයේ තියෙන ડોකියුමන්ට් එකක් අපේ පික්චර් එකක් අපිට මේක එකතු කරන්න පුළුවන්. ඉතින් මම මේ සඳහා මේ ඉමේජ් එකක් අරගෙන ඕපන් කියලා දීලා දුන්නාට පස්සේ මේක ඉතා ඉක්මනින් අප්ලෝඩ් වෙනවා. මෙන්න මේ විදිහට තමයි අපිට පෙන්වන්නේ. අපිට පුළුවන් මේ පින්තූරය කුඩා කරගන්න ඒ වගේම විශාල කරගන්න. නමුත් මම මේක ස්මෝල් කියන එක දෙනවා. ස්මෝල් කියන එක දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ දකින්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම අපිට පුළුවන් මේ පික්චර් එක පහලින් ටයිප් කරන්න අපේ නම සිග්නේචර් එක අපි දැන් ටයිප් කරමු. හරි. මම මේකට පහලින් ටයිප් කරනවා මගේ නම ටයිප් කරාට පස්සේ මට පුළුවන් මේව සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට දකින්න තියෙනවා මෙන්න මෙතන අපිට කැමති ෆොන්ට් එකක් ලබා දීමේ පහසුකම ලබා දීලා තියෙනවා. ඉතින් මම මේකට පොඩ්ඩක් වෙනස් විදිහේ ෆොන්ට් එකක් මෙහෙම දෙනවා. දුන්නාට පස්සේ අපිට තව පුළුවන් මේ ටෙක්ස්ට් වලට ගිහිල්ලා මේකේ අකුරු කුඩා කරන්න ලාර්ජ් කරගන්න. ඉතින් මම මේකේ normal කියන එකම දෙන්නම්. ඊට පස්සේ අපිට පුළුවන් bold italic underline වගේ දේවල් ටිකක් කරගන්නත් පුළුවන්කම වගේම අපිට මේකට අකුරු වලට වර්ණයක් ලබා දෙන්න වගේ වර්ණයක් ලබා දීමේ හැකියාවත් මෙයා ලබා දීලා තියෙනවා. ඉතින් මම මේකට red color එක දෙනවා. right. ඉතින් මේ විදිහට අපිට ඊටම සරලව මේ සිග්නේචර් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද social medias වල link එකක් add කරන්න කියලා. ඉතින් මම ඒ සඳහා භාවිතා කරනවා මෙන්න මේ link කියන option එක. මේකට ගියාට පස්සේ අපිට හම්බ වෙනවා මුලින්ම text to display කියලා box එකක්. මේකෙදි කියන්නේ අපිට සිග්නේචර් එක පහලින් ටෙක්ස්ට් කරන්න ඕනෙ මොකක්ද කියන දේ. මම මෙතන ටයිප් කරනවා FB page කියලා ටයිප් කරන මගේ FB page එක තමයි මම මෙතනදී ක්‍රියේට් කරන්න යන්නේ. හරි. ඉතින් මේ විදිහට මේකට පහලින් අපේ FB page එකේ link එක copy කරලා අපිට පුළුවන් මෙතනට paste කරන්න. මේ විදිහට. ඊට පස්සේ මම මේක ඕකේ කරාට පස්සේ අපිට දකින්න පුළුවන් පහලින් FB page කියන එක ඔයාලට මෙහෙම දකින්න පුළුවන්. හරි. ඊළඟට මෙතනින් මතක් කරලා අනිවාර්යයෙන්ම no signature කියන එක අපි ඇඩ් කරන්න ඕනේ අපි ක්‍රියේට් කරගත්තු නමට. මම මෙතනින් නමක් ක්‍රියේට් කරාට මතක ඇති මේ තියෙන්නේ අරුණ IT කියන එක. මම මෙතනදී ක්ලික් කරලා අරුණ IT කියන එක දෙනවා. ඒ වගේම දුන්නාට පස්සේ මතක ඇතුව අපි ඊළඟට කරන්න ඕන දේ තමයි save changes කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ. එහෙම නොවුනොත් අපි නිර්මාණය කරපු සිග්නේචර් එක අපිට ක්‍රියේට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි. අපි බලමු ඊළඟට කොහොමද ඊමේල් එකක් දැන් අපි මේ සිග්නේචර් කොහොමද යන්නේ කියලා. මම කම්පස් කියන එකට ගිහිල්ලා ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට දකින්න තියෙනවා මම දාපු පික්චර් එක සහ මගේ නම Facebook link එක මේ විදිහට දකින්න තියෙනවා. ඉතින් මම මේක යවනවා දැන් තව කෙනෙක්ට. මම මේ මේල් එකක් විදිහට මම ටයිප් කරනවා මගේ අනික් මේල් ඇඩ්‍රස් එක ටයිප් කරාට පස්සේ අපිට මෙහෙම දකින්න පුළුවන්. මම මෙතන සබ්ජෙක්ට් එකක් ටයිප් කරලා මේ අකුරු ටිකක් ගහලා ඉතින් මම මෙතනින් මොනවා හරි තව ටිකක් විතර ටයිප් කරලා මම මේ පහලින් send කියන බටන් එක ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරාට පස්සේ මගේ ඊමේල් එක ගියාට පස්සේ අපි බලමු මේක ලැබෙන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ සඳහා වෙන බ්‍රවුසර් එකක් ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ අපි බලමු මේ ඊමේල් එක කොහොමද අපිට ලැබෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මට දැන් ආපු මම කලින් එවපු ඊමේල් එක මට ආවා. ආවට පස්සේ ඔයාලට දකින්න පුළුවන් මේ පහළ තියෙනවා මම කලින් දාපු සිග්නේචර් එක. ඊටාම පැහැදිලිව අපිට ලැබුණ ඊමේල් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Facebook page කියන තැනට ගියාට පස්සේ මේ විදිහට link mark එක අපිට දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් සරලව අපිට පුළුවන් සිග්නේචර් එකක් add කරගන්නට. හරි. ඒ වගේම අපිට ඊළඟට තියෙන පහසුකමක් තමයි අපි යම්කිසි අවස්ථාවක සිග්නල් නැති ප්‍රදේශයක එහෙමත් නැත්නම් අපිට නිවාඩු කාල සීමාවක අපි ඔටෝමැටික්ලි කොහොමද ඊමේල් එකක් සෙන්ඩ් කරන්නේ කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි අන්තර්ජාලය තුල නැති අවස්ථාවකදී කොහොමද තවත් කෙනෙක්ට ඔටෝමැටික්ලි ඊමේල් එකක් සෙන්ඩ් කරන්නේ. ඉතින් අපිට ඒ සඳහා ඊමේල් වලින් ලබා දීලා තියෙන පහසුකමක් තමයි settings වලට ගියාට පස්සේ අපිට හම්බ වෙනවා vacation කියලා option එකක්. අපි බලමු මේ vacation කියන option එකට ගිහිල්ලා වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් vacation කියන එක අපි පහළට ගිහිල්ලා තෝරගත්තට පස්සේ අපිට දකින්න පුළුවන් vacation responder off කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒක අපිට on කරගන්න පුළුවන්. on කරගත්තට පස්සේ අද date එක තමයි මේ විදිහට වැඩිලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේක වෙනස් කරන්න. අද ඉඳලා මේක කවදා වෙනකම්ම අපිට පාවිච්චි කරන්න ඕනද කියලා අපිට last day එකක් අපිට තීරණය කරන්න පුළුවන්කම ලබා දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේක off කරලා දාන්න. සාමාන්‍යයෙන් අපිට last day එකක් type කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඉතින් මේකේ subject එක විදිහට අපි ටයිප් කරන්න ඕනේ. ඊට ගෙදර ඔබේ ඊමේල් ලිපිය මට ලැබුණා කියලා. ඉතින් මම මෙහෙම ටයිප් කරලා අපිට පුළුවන් මේකට පහලින්
මේකේ බොඩි එක ටයිප් කරන්න. මේ මොහොතේ කාර්යාලයේ නැත්ත වගේ අර්ථයක් ලබා දෙලා ටයිප් කරන්න පුළුවන්. නමුත් ඊළඟට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ ඊමේල් එක බලගෙන හිතන්න පුළුවන් මෙයා බොරුවක් කියනවත් දන්නේ නැහැ කියලා. ඉතින් ඒ වෙලාවට අපිට පුළුවන් මේක ඔටෝමැටික්ලි ක්‍රියේට් වෙන ලිපියක් කියලා අපිට දාන්න පුළුවන්. අපිට පුළුවන් මේක save changes එකක් දීලා බලන්න අපි කොහොමද මේක send වෙන්නේ කියලා. දැන් මම මේක වෙනත් browser එකකට ඇවිල්ලා ඊමේල් එකක් එවනවා මගේ මේල් එකට. මේ විදිහට මම වෙන browser එකක් open කරලා දැන් මගේ email එකට මම mail එකක් මේ විදිහට send කරනවා. අපි බලමු ඊට පස්සේ මට email එකක් ලැබෙනවද කියලා. ඔව් දැන් ඔයාලට දකින්න පුළුවන්කම තියෙනවා මට ආපහු ලිපියක් ලැබුණා. දැන් මම ඔටෝමැටික්ලි ලිපියක් තමයි ලැබුණේ. ඔටෝමැටික්ලි තමයි මේ විදිහට ඊමේල් එකට ලැබෙන්නේ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපි මේල් එක ළඟ නැතුව අපි ඔෆ්ලයින් ඉන්න වෙලාවක අපිට මේල් එකක් ආවොත් ඔටෝමැටික්ලි අපිට යම්කිසි කෙනෙක්ට මේ විදිහට ඊමේල් එකක් යැවීමේ පහසුකම ලබා දීලා තියෙනවා. ඊළඟට අපි කතා කරමු ඊටම වැදගත් වෙන දෙයක් තමයි අපි ඊමේල් එකක් යවනකොට CC සහ BCC කියන්නේ මොකක්ද කියන දේ. මේ යවන මේල් කාබන් කොපි අදාළ පුද්ගලයන් තව කීප දෙනෙක්ට අපි යවනවා කියන දේ තමයි CC වලින් සිද්ධ වෙන්නේ. ඉතින් මේක යවපුවා කවුද කියලා බලා ගන්න ඒ අදාළ පුද්ගලයාට පුළුවන්කම වගේම බලන්නටත් පුළුවන්කම තියෙනවා. හරි. මම මුලින්ම මේකට මම ඊමේල් එකක් ටයිප් කරනවා මේ විදිහට. මගේ කලින් account එකේ ඊමේල් එක ටයිප් කරනවා. ටයිප් කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන CC කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අපි බලමු කාටද මේ කාබන් කොපි එක යවන්නේ කියලා. මම උදාහරණයක් විදිහට මෙහෙම ටයිප් කරනවා. මේල් එකක් ගන්නවා. ඒ වගේම තවත් ඊමේල් එකක් මම මෙතනට ඇඩ් කරන්නම්. ඉතින් මම ඊමේල් දෙකක් ඇඩ් කරා. සහ දැන් මේ 2 කියලා කියන්නේ මම යවන ඊමේල් එකේ යවුවට පස්සේ කාබන් කොපි යන්නේ මෙන්න මේ පුද්ගලයන්ට. ඊට පස්සේ මම මෙයාව send කරනවා. අපි බලමු කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. හරි. ඉතින් මම යනවා මගේ අනික් ඊමේල් එකට. මෙන්න මේ විදිහට ඊමේල් එකක් මම දැන් එවපු ඊමේල් එක අපිට මෙහෙම ඕපන් කරාට පස්සේ අපිට පුළුවන් මේ ඊමේල් එක තව කී දෙනෙක්ට කාබන් කොපි එක විදිහට ගියාද කියලා බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකට show details කියන එකට ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මේ තියෙන්නේ මම දැන් කාබන් කොපි එක ගිහිල්ලා තියෙනවා. මෙන්න මේ මේල්ස් දෙකට ගිහින් තියෙනවා කියලා අපිට ඊටාම පැහැදිලිව බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරි. අපි බලමු ඊළඟට BCC කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි ආයෙසරයක් කම්පෝස් වලට ගිහිල්ලා අපි ටයිප් කරමු තවත් මේල් ඇඩ්‍රස් එක. මම ඒකට ටයිප් කරනවා. මගේ කලින් මේල් ඇඩ්‍රස් එක ටයිප් කරලා ඊට පස්සේ මම මේකට තෝරනවා BCC කියලා. BCC විදිහට අදහස් කරන්නේ blind carbon copy කියලා. carbon copy එකේ තියෙන විශේෂ දේ තමයි මේ යවන ඊමේල් එක යවුවේ කාටද කියලා බලා ගන්න බෑ. හැබැයි මේකේ කොපි එක අනිවාර්යෙන් ඒ අදාළ පුද්ගලයන් වෙත ලැබෙනවා. හැබැයි යවුවේ කාටද කියන දේ තමයි බලා ගන්න බැරි වෙන්නේ. හරි. ඉතින් බලමු කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මම මේකටත් අර කලින් විදිහටම මේල් ඇඩ්‍රස් එකක් ටයිප් කරනවා. හරි. ඊට පස්සේ මම තවත් මේල් එකක් ටයිප් කරනවා. හරි. මේ විදිහට ටයිප් කරාට පස්සේ මේක BCC විදිහට තමයි තියෙන්නේ. අපි මේක send කරලා බලමු කොහොමද මේක පෙන්වන්නේ කියලා. ඉතින් මම යනවා මගේ අනෙක් ඊමේල් ඇඩ්‍රස් එකට. දැන් අපි බලමු කොහොමද මේ මේල් එක පෙන්වන්නේ කියලා. ඉතින් මම මේ මේල් එකත් ඕපන් කරනවා. ඕපන් කරාට පස්සේ ඔයාලට දකින්න පුළුවන් දැන් මගෙන් කලින් ආපු BCC මේල් එක මම මේක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අපිට මේක යවුවේ කාටද කියන දේ දැන් ඒ කියන්නේ මට ඊමේල් එක ආවට නමුත් මේක යවපු BCC දෙන්න කවුද කියලා මෙතනින් හොයන්න බෑ. CC සහ BCC අතර විශේෂ දේ තමයි CC කියලා කියන්නේ කාබන් කොපි එකක්. ඒ කියන්නේ මේක යවන කෙනා කවුද ලැබුණ කෙනා කියලා බලා ගන්න පුළුවන්කම තියෙනවා ඊමේල් එක ලැබුණාට පස්සේ. හැබැයි BCC වල එහෙම බලන්න බෑ. BCC එක blind carbon copy එකක්. ඒකෙදි සිද්ධ වෙන්නේ ඊමේල් එක අදාළ පුද්ගලයාට ගියාට මේවා ලැබුණේ කාටද කියන එක හොයාගන්න බැරි වෙනවා. දැනගන්න ඕන දෙයක් තමයි අපිට තියෙනවා මේල් වල අපිට අනවශ්‍ය මේල් එකක් ලැබුණොත්. ඒ කියන්නේ අපි ඒකට කියනවා spam කියලා. ඉතින් spam email එකකදී සිද්ධ වෙන්නේ මොකද්ද? spam email එකක් කියලා කියන්නේ දැන්නීමක් වගේ දෙයක්. ඒ වගේම සමහරක් වෙලාවට ඔබට මේ මේල් එක ලැබිලා ඇති. යම්කිසි මුදල් ටැගයක් ඔබට ලැබිලා තියෙනවා. ඉතින් මේකට මේ ඩීටේල්ස් ටික පුරවන්න කියලා වගේ ඊමේල් එකක් ඔයාලට ලැබිලා තියෙනවා. ඔයා වහම ඒ ඊමේල් එක ඩිලීට් කරන්න වගේම બ્લોක් කරලා දාන්න. මොකද ඒකට හේතුව සාමාන්‍යයෙන් මේකෙදි කරන්නේ යම්කිසි පුද්ගලයන්ගේ තොරතුරු ලබාගෙන ඔවුන්ගේ වෙන නම්බරවලට යොදා ගැනීම තමයි මේ ස්පෑම් වලදී සිද්ධ කරන්නේ. ඉතින් සමහරක් වෙලාවකදී ස්පෑම් වලටත් අපිට එන ඊමේල් යන්න පුළුවන්කම තියෙනවා. මොකද Gmail වල මේ පහසුකම දකින්නේ අනවශ්‍ය මේල් බොහෝ වෙලාවට ස්පෑම් පැත්තට මුදා හැරීම තමයි සිදු කරන්නේ. ඊමේල් වල තවත් වැදගත් වෙන කාරණාවක් තමයි කොහොමද පින්තූරයක් යවන්නේ, MP3 එකක්, MP4 එකක් වගේ ෆයිල් එකක් කොහොමද අපි ඇටච් කරලා යවන්නේ කියන දේ තමයි අපිට ඊළඟට වැදගත් වෙන දේ. ඉතින් ඒ සඳහා අපිට භාවිතා කරනවා අපි කම්පෝස් කියන එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේ ඊමේල් එක යවන කෙනාගේ ඇඩ්‍රස් එක උඩින් ටයිප් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මෙතන ටයිප් කරනවා මේල් එක යවන කෙනාගේ ඇඩ්‍රස් එක මම මෙහෙම ටයිප්
ටයිප් කරාට පස්සේ සබ්ජෙක්ට් එකක් විදිහට අපිට මොකක් හරි සබ්ජෙක්ට් එකක් ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම මේකට පහලින් ඔයාලට දකින්න තියෙනවා attachment file එක. ඉතින් මේ attach file කියන එකට ක්ලික් කරාට පස්සේ අපේ පරිගණකයේ තියෙන යම්කිසි document එකක් අපිට මේ විදිහට හොයලා අපිට යැවීමේ පහසුකම තියෙන. ඉතින් මම මේ සඳහා මේ picture එක මෙහෙම open කියලා දීලා දුන්නට පස්සේ මේ විදිහට අපිට මේක අප්ලෝඩ් වෙනවට දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ පහළ තියෙන send කියන බටන් එක press කරාට පස්සේ අපිට මේක යවන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අපිට යම්කිසි අවස්ථාවකදී මොනවා හරි ෆයිල් එකක් අපිට යවන්න ඕනකම තිබ්බොත් යම්කිසි ෆයිල් එකක් අපිට යවන්න ඕනකම තිබුණොත් අපිට පුළුවන් මේක attach කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේව attach කරන්න කියලා. ඉතින් attach කරනකොට මේ ෆයිල් එකේ email එකකදී සාමාන්‍යයෙන් යවන්න පුළුවන් ඔය තමයි MB 25ක්. ඉතින් MB 25ට වඩා වැඩි වුණොත් මේ ෆයිල් එක යන ප්‍රමාණය අඩුයි. ඉතින් මෙතන මගේ තියෙනවා MB 513ක මේ වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක යවනකොට මෙන්න මේ ක්‍රමය එනවා. ඒ කියන්නේ attaching file. ඉතින් මේක Google Drive එක හරහා තමයි ඔබට ලැබෙන්නේ. ඒකට ගැලපෙන මේ link එක තමයි ඔයාට mail එකක් හැටියට යවෙන්නේ. ඉතින් ඒ නිසා අපිට පුළුවන් දැන් වර්තමානයේ වෙනකොට ඕනෑ තරම් විශාල ෆයිල් එකක් වුණත් අපිට mail එක ඔස්සේ යැවීමේ පහසුකම ලබා දීලා තියෙනවා. අපි ඊළඟට බලමු ෆයිල් එකක් attach කරන්න කොහොමද කියලා. දැන් බලන්න මම මේ ෆයිල් එකක් attach කරන්න යනවා. attachment එක උඩට ගිහිල්ලා මම ෆයිල් එක උඩ ක්ලික් කරලා open දුන්නට පස්සේ මේ ෆයිල් එක open වෙනවා විතරයි වෙන්නේ. හැබැයි මේ ෆයිල් එකේ තියෙන photos ටික මට යවා ගන්න බෑ. නමුත් මේ සඳහා අපිට කරන්න පුළුවන් එක්තරා දෙයක් තමයි මේකට right click කරන්න. right click කරාට පස්සේ අපිට පුළුවන් send to ගිහිල්ලා මෙන්න මේ විදිහට shift folder එකක් විදිහට පරිවර්තනය කරන්න. ඉතින් මේව shift folder එකක් කරාට පස්සේ අපිට පුළුවන් මේක ඊටාම පහසුවෙන් අපිට යවීමේ පහසුකම තියෙන. ඉතින් හරි. ඉතින් එහෙනම් අපි බලමු අපේ අනිත් මේල් එකේ කොහොමද මේක සටහන් වෙන්නේ කියලා. හරි. මේ තියෙන දැන් මම එපු මේල් එක. ඉතින් මේකේ අර කලින් එපු පික්චර් එක තමයි මේ දකින්න තියෙන්නේ. අපි ඊමේල් එකක් ක්‍රියේට් කරන ආකාරය වගේම ඊමේල් එකක් ඇතුළේ තියෙන ටිප්ස් මොනවද කියන දේ ඔයාලට මෙතනදී අවබෝධ කරගන්න පුළුවන් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් යම්කිසි අවස්ථාවක ඔබට මොනවාම හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න මට පුළුවන්. ඒ පිළිබඳව සොයා බැලීමක් කරන්න. අනිවාර්යෙන් මතක ඇතුව subscribe කරගෙන යන්න. ඔබට සුබ දවසක්. මම අරුණ දේශප්‍රිය.